ඉතින් ආයුබෝවන්, ඔන්න උග දවසකට පස්සේ ආපහු මිස්ටර් කොත්තු වීඩියෝ එකක් අරන් එනවා. දැන් වෙනකොට ඔයගොල්ලෝ දන්නවා මේ තියෙන්නේ අපේ ස්ටෝර්ස් එක සහ මේන් කිචන් එක. මෙතන තමයි අපේ අවුට්ලට්ස් වලට ඔක්කොටම යන මේ පේනවනේ. සියලුම දේ ලෑස්ති කරලා තියෙන්නේ අවුට්ලට්ස් වලට යන්න. මේ පැත්තෙන් වැඩ ගොඩක් තියෙනවා. මේ ඇතුළ පෙන්නුවොත් එහෙම කට්ටිය අර ඕ ගාලා ඇතුලේ ප්‍රොඩක්ෂන් එක යනවා. ඉතින් ඒ පැත්තේ ප්‍රොඩක්ෂන් එක යද්දි මේ ඔයගොල්ලන් එක්කයි යන්නේ වෙනස්ම විදිහේ වැඩකට. අපි ඔයගොල්ලන්ට කිව්වා මිස්ටර් කොත්තු ජූස් ගන්න හදන්නේ කියලා. ඔන්න මිස්ටර් කොත්තු ලෑස්ති වෙලා ඉන්නවා ජූස් ටික ටක් ගාලා ජනතාව අතරට යවන්න. අපිට හෙට යවන්න පුළුවන්ද? පළවෙනි කොටට යවන්න පුළුවන්. ඔය දැක්කනේ. මොනවද මේ? මේක මොකද්ද? අම්මා. ලංකාවේ පළවෙනි වතාවට ඔන්න අන්නාසි සමග ගම්මිරිස් පානය. මේ බොන්න පුළුවන්? ඈ? අක්කදී 40 බං. ඉතින් බලන්න ඔයගලන්ට අන්නාසි එක්ක ගම්මිරිස් තියෙනවා. ඊට අමතරව අපි ගාව තියෙනවා මැංගෝ ජූස් එක තියෙනවා. තව මොනවද තියෙන්නේ? අඹ කොච්චි තියෙනවා. අඹත් එක්ක කොච්චි තියෙනවා. ෂා. අන්නාසි එක්ක ගම්මිරිස්. සුපිරි. බීලා බලලා කමෙන්ට් එකක් දාන්න. හරිද? තව අපේ මෙතන අඩුයි. අද රෑ වෙනකොට ප්‍රොඩක්ෂන් එක එනවා. කෝමාරිකා. කෝමාරිකා ඩ්‍රින්ක් එක එනවා. අඹ කොච්චි තියෙනවා. අඹ ගම්මිරිස් එක්ක ඒ කියන්නේ වෙනස්ම විදිහේ ෆ්ලේවර්ස් ගොඩක් මිස්ටර් කොත්තු අපි මේ ජූසස් ටිකත් එක්ක දෙන්න ලෑස්ති කරලා තියෙනවා. ඒ වැඩේ එහෙම යද්දි ඉතින් ඉක්මනටම රෙඩි වෙන්න නේ. රෙඩි වෙලා එන්න. දැන් මොකද වැඩ ටික? අවුලක් නෑ. මේ මෙයා මේ මෙහෙම හිටියට මෙයා පාර්ට් ටයිම් තමයි මේක වැඩ කරන්නේ. ඇත්තටම ජොබ් එක මොකද්ද? මොකද්ද? විසිටින් ලෙක්චර් කෙනෙක්. කොයිද ගම? මම අනුරාධපුරේ පදවිය. අනුරාධපුරේ පදවිය. එතකොට ඔයා ලෙක්චර් කෙනෙක් විදියට ඇවිල්ලා ඇයි මිස්ටර් කොත්තු එකේ මේ වගේ ජොබ් එකක් කරන්නේ? නෑ කියලා. ඔයා ඩිග්‍රී ඉවර කරලා තාම ඉවරයිද දැන් ඔක්කොම? දැන් මාස්ටර් ඩිග්‍රී එක. ඉතින් පේනවනේ කැම්පස් එක ලෙක්චර් කෙනෙකුත් අපිත් එක්ක ඇවිල්ලා ඉන්නේ ජොබ් එකටම නෙමෙයි. එයාට මෙතන හොඳයි කියලා ඇවිල්ලා ඇත්තටම දැන් ඇවිල්ලා මේ මේ ස්ටෝස් එක පටන් ගන්න දවසේ වගේ ආවේ වැඩට. ආපු දවසේ ඉඳලා අද වෙනකම් බොහොම පිළිවෙලට තමන්ගේ ජොබ් එක කරන හරිම ස්මාර්ට් මිනිහෙක් ඉතින් මං හරි කැමතියි. අද වෙනකම් මගෙන් බැඩු ලැබුණේ නෑ. වචනකින්වත් නෑ. ඒ කියන්නේ එයාගේ වැඩ පිළිවෙල බොහොම හොඳයි. ඉතින් ඔන්න අපේ ජූසස් ටික දැන් ටික ටික රෙඩි වෙලා තියෙනවා. හෙට උදේ වෙද්දි අපි ඩිස්ට්‍රිබියුටිං කරනවා. හෙට උදේ වෙද්දි ඩිස්ට්‍රිබියුටිං කරනවා. ඔයගොල්ලන්ට පුළුවන් අනිද්දාට ලංකාවේ තියෙන ඕනෑම මිස්ටර් කොත්තු අවුට්ලට් එකකින් මේ අපේ ජූසස් ටික ගන්න පුළුවන්. හම්බෙමු ජය වේවා.